පොලිසිය පුවත්ලදසනින් ගැනෙන ඔබගේ යුදෙක් චන්ලට ඔබෝ සාදරෙන් පිළිගන්නවා. මෙන්න දැලබුණු තවත් පිලසුම් පුවතක්මු. සමෘද්ධී සහනාතාර වෙනුවට රජය විසින් යෝජනා කර ඇති අස්වැසම සහනාතාරය ලබා ගැනීම සඳහා ඒට ඇතුළත් නොව විශාල පිරිසක් රටපුරා ප්‍රාදේශය ලේකම් කාර්යාලවලට අභියෝජනා භාරදී තිබේ. අභියෝජනා පත්‍ර භාරගත් පිරිස අතර සමෘද්ධි ප්‍රතිලාභීන් සහ සමෘද්ධි ප්‍රතිලාභ නොලැබූ විශාල පිරිසක් සිටිති. අස්වැසම ප්‍රතිලාභ ලැබීමට නුසුදුසු පුද්ගලයන් විශාල පිරිසකට එම ප්‍රතිලාභ ලබා දී එම ප්‍රතිලාභ ලැබිය යුතු අඩු ආදායම් ලබී විශාල පිරිසකට ප්‍රතිලාභ ලබා දීමට ක්‍රියා කර නොමැති බවද ඔවුන් චෝදනා කළහ. ඉදිරිපත් කළ අභියෝජනවලට සාධාරණ ඉටු කර තමට අස්වැසම ප්‍රතිලාභ ලබා දෙන ලෙස අභියෝජනා ඉදිරිපත් කළ අඩු ආදායම් ලාභීන් කියා සිටිති. ඇතැම් ප්‍රදේශවල පාරපල් ගසා විරෝධතා පවත්වන ලදී. මෙවැනි නිසා පුවත් ලද සනින් දැනගැනීම සඳහා අපගේ YouTube channel subscribe කර bell icon එක ක්‍රියාත්මක කරන්න.